ඉතින් ඔයාලා හැමෝම මොනවද වගේම සාදරයෙන් පිළිගන්නවා මම ටෙක්නික් YouTube channel එකට. ඉතින් අද මම මේ වීඩියෝ එක ගන්නලා තියෙන්නේ ගෙදරදීම බජට් එකට Bluetooth ස්පීකර් එකක් හදාගන්න කොහොමද කියලා. මේ තියෙන්නේ මම Bluetooth ස්පීකර් එක හදාගත්තට පස්සේ අන්තිමටම කියන්නේ ෆයිනල් අවුට්පුට් එක. ඉතින් වැඩි කතාවක් නෑ අපි යමු වීඩියෝ එකට. වීඩියෝ එකට යන්න මතක් කරගන්න channel එක අලුත් කෙනෙක් නම් දැන් මගෙන් පළවෙනි subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන bell icon එක දෝල් දාලා එකතු වෙන්න කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් අපිට මේ ස්පීකර් එක හදන්න මෙන්න මේ වගේ ලී බෝඩ් එකක් ඕන වෙනවා. ඒ වගේම මේ වගේ මොඩියුල් එකක් ඕන වෙනවා. මම මේ කෝඩ් කරන ලින්ක්ස් පළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඒ වගේම ස්පීකර්ස් දෙකක් ඕන වෙනවා. ඒ කෝඩ් කරන ලින්ක්ස් උත් මම පළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඒ වගේම මේ වගේ පොඩි ස්විච් එකක් ඕන වෙනවා. මේ වෙන ඔයාලට කඩේ ගන්න පුළුවන්. ඊට පස්සේ කව කට්ටක් ඕන වෙනවා. ඒ වගේම මේ වගේ මේ ලිතියම් අයන් බැටරිස් වගේක් ඕන වෙනවා. ගොඩක් ඕන එක බැටරිය මේ බැටරිය තමයි මම මේකට පාවිච්චි කරන්න ඉන්නේ. මේක මම හදාගෙන තියෙන වාර්ගයල් දෙයක් දාගෙන ඊට පස්සේ අඩි රෝඩක් ඕන, පේ බටරයක් ඕන, ඊට පස්සේ හොට් ග්ලූ ගන්නයක් ඕන, ඊට පස්සේ ආයෙ වෙන ඔය ග්‍රයින්ඩර් එකක් ඕන මේ ලී බෝඩ් එක කපා ගන්න. ඉතින් මේක හදන්න කලින් මම මෙන්න මේ වගේ ප්ලෑන් එකක් අඳගත්තා. ඔයාලට පේනවා ඇති. අපේ මේ ස්පීකර් එක සෙන්ටිමීටර් 12ක් දිගයි, සෙන්ටිමීටර් 6ක් පරලයි, සෙන්ටිමීටර් 6ක් උසයි. ඉතින් අපිට සෙන්ටිමීටර් 6ක් පරල 12ක් දිග කෑලි 4ක් ඕන. ඒ වගේම 6ක් දිග 6ක් පරල සම්ජාත ප්‍රොසෙසර් බෝඩ් කෑලි 2ක් ඕන. ඉතින් ඔන්න ඔය ටිකෙන් තමයි මේ වැඩේ වෙන්නේ. අපි දැන් බලමු කොහොමද මේ වැඩේ වෙන්නේ කියලා. ඉතින් ඔයාලට දැන් පේනවාද මම මේ විදිහට අර අපේ ස්පීකර් එකේ බෝඩ් එක මේ විදිහට ඇඳගත්තා. දැන් අපිට තියෙන මේක කපා ගන්න මම මේක ඔක්කොම ටික ඇඳලා නැහැ. ඔයාලට පේනවාද හතර ඇඳන් තින්නේ මේ හතර විතරයි දැන් අපිට කපා ගන්න තියෙන්නේ. මේක උඩ පියන යට පියන මම මේක අන්තිමටම බෝඩ් එක උඩ තියලා අලව ගන්නවා. ඉතින් අපි දැන් මේ ටික මේ හතර කපා ගමු. ඉතින් අන්න මම මගේ ලී කෑලියට දැන් කපා ගත්තා. අපි දැන් මේ ටික එකට අලවගෙන බලමු. ඉතින් මම මගේ ස්පීකර් එකේ දැන් මේ ස්පීකර්ස් දෙක සෙට් වෙන ලී බෝඩ් කෑල්ලේ මෙහෙම ඇඳගෙන තියෙන ස්පීකර්ස් දෙක සෙට් වෙන තැන් දෙක. ඉතින් අපි දැන් මේ දෙක කපාගෙන බලමු. මේක මම කපා ගන්න මෙන්න මේ වගේ හෝල්ස් එකක් පාවිච්චි කරනවා. ඒකෙන් අපිට ටක් ගාලා හරි ගන්න කපා ගන්න පුළුවන්. ඉතින් අපි ඒකත් ටක් ගාලා කපාගෙන බලමු. හරි ඉතින් ඔයාලට වෙනද මම මේක මේ ස්පීකර් දෙන කවුරු දෙක මම මේක කපා ගත්තා. කපා ගද්දි පොඩි අවුලක් වුණා. මෙන්න මෙතනයි මේ පතුරු ගියා. ඒක ලොකු අවුලක් වෙන එකක් නෑ. මම කොහොමද මේක උඩින් ස්ටිකර් එකක් ගහනවා. ඉතින් අපි දැන් අනිත් කෑලි ටිකත් කපාගෙන මේකට අලවගෙන බලමු. හරි ඉතින් ඔන්න දැන් මම හදන්නේ මගේ මේ ස්පීකර්ස් දෙක මේ ලී කෑල්ලට අලව ගන්න. ඒකට මම හොට් ග්ලූ ගන්න තමයි පාවිච්චි කරන්නේ. අපේ නම් මේ ස්පීකර්ස් දෙක මේ ලී කෑල්ලට අලවගෙන බලමු. මම මුලින්ම මේ ස්පීකර් එක මෙහෙම තියලා බාන්න බැලන්ස් එකට තියන්න ඕන. මේක කොහොමද නිකන් තියලා බලලා මේ හොට් ග්ලූ ගන්න එක අරගෙන මේ උඩින් හොට් ග්ලූ දාලා මේක අලව ගන්න. එකක් අලව ගත්තා මම. දැන් මේ විදිහ හොල්ලන්න හොඳ නැහැ මේක වේලනකම්. ඊට පස්සේ අපි නිකන් අනිත් එකත් අලව ගමු.
එකත් මම තියලා බැලුවා. දැන් තියෙන ගම් ගදා අලව ගන්න. හරි ඔන්න ඒ ස්ටීලත් මම දැන් අලවගෙන ඉවරයි. මෙන්න මේ විදිහට තමයි අපි අන්තිම බලන්න පුළුවන් ඉන්නේ. තාම මේ වේල්ල නැහැ. මම මේ දැන් පැත්තකින් තියා ගන්න මේ හොඳට වේල් එක. අපි ඊට පස්සේ අනිත් කෑලි ටිකත් අලවගෙන බලමු. අනිත් ලී කෑලි ටික අලවගමු. හරිද කොහොමද දැන් අපේ මේ ස්පීකර්ස් ටික හොඳට වේල්ලා තියෙන මේකට ඇලවිලා තියෙන හොඳටම. ඔයාලට පේනවා ඇති ගැලවෙන්නේ නැහැ මේ ඉන්වර්ටර්. ඊට දැන් අපි මේ අනිත් කෑලි ටිකත් මේ ලී වල අලවගමු. දැන් මම මෙන්න මෙතනින් මේ charging port එක අර පේපර් එකෙන් මම කපා ගත්තා පොඩ්ඩක්. ඊට පස්සේ දැන් මේක අලවගමු මේ. මෙහෙම තියලා ග්ලූ ගන්න අරගෙන ග්ලූ දාමු. ඊට පස්සේ අනිත් පැත්ත ගෑල්ලත් ඒ විදිහටම අලව ගන්න තියෙන්නේ. ඊට පස්සේ අපිට තියෙන්නේ මේ ස්පීකර්ස් දෙක මේකට අලව ගන්න. මේක දිහා මේක ඇලවෙන්න ඕන. හරි අපි දැන් මේක පොඩ්ඩක් වේල් එකෙන් තියමු. තියලා අපි මේකේ උඩ පියනයි යට පියනයි මේකට අලවගමු. හරි දැන් ඔයාලට දැන් පේනවා ඇති මම මේ මගේ ස්පීකර් එක වයරින් වලදී ඔක්කොම මේකට ඉවරයි. බැටරි එක කනෙක්ට් කරලා තියෙන මේකට. ඉතින් මම මේ උඩ පියන අලවන්න කලින් ඔයාලට උඩ දාලා පෙන්නන්නම්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේක ඔන්න වෙන්නේ. එහෙනම් අපි මේ පේනත් වහගෙන වැඩ ඉක්මනට ඉවර කරගමු. ඉතින් ඔයාලට දැන් පේනවා ඇති මම්මගේ මේ ස්පීකර් එකේ යට පැත්තේ පේන අලවගෙන ඉවරයි. දැන් අපිට තියෙන්නේ මේ වේන මෙහෙම අලවගෙන ස්ටිකර් එක ගහලා වැඩ ඉවර කරගන්න. ඉතින් මෙන්න අපි ටක් ගාලා මේ වේනත් අලවගමු. හරි දැන් ඔයාලට වෙන්නේ දැන් මේක අලවගෙන ඉවරයි. අපි එහෙනම් දැන් මම ස්ටිකර් එක මේකට අරවලා මේ සවුන්ඩ් ක්වොලිටි මොනවද කියලා චෙක් කරගමු. හරි දැන් ඔයාලට දැන් පේනවා ඇති මමගේ මේ ස්පීකර් එකේ ගොඩක් කර ඉවර කරගෙන ඉවරයි. ගොඩක් කියන්නේ සේරම වගේ ඉවරයි. ඉතින් අපි දැන් මේක ඔන් කරගෙන බලමු මේකේ සවුන්ඩ් ක්වොලිටි මොනවද කියලා. නැහි ස්විච් එක මම උඩින් දාලා ඉන්නේ. ඒ වගේම මෙන්න මෙතන පිටිපස්සෙන් පොඩි ඉන්ඩිකේටර් එකක් තියෙනවා. අපිට චාර්ජ් කරද්දීම ඉන්ඩිකේටර් එක ඉන්ඩිකේට් වෙන අපිට බලන්න පුළුවන්. ඉතින් දැන් මේක සින්දුව ප්ලේ කරලා බලමු මේ සවුන්ඩ් ක්වොලිටි මොන වගේද කියලා. ඉතින් මම මේ ෆෝන් එක අරගෙන මේක බ්ලූටූත් ඔන් කරලා මේක කනෙක්ට් කරගන්නවා. මම දැන් කනෙක්ට් කරලා දෙන්නේ මෙතන කනෙක්ට් වෙනවා. ඊට පස්සේ මම මෙන්න මේ සින්දුව ප්ලේ කරනවා. Baby, tell me one more beautiful lie. One touch and I ignite like a starship.
ඔයාලට අයිඩියා ගන්න ඇති මේ සවුන්ඩ් ක්වොලිටි මොන වගේද කියලා. ඉතින් මම මේ වීඩියෝ බලලා නිකන් ඉන්න බා මේක අනිවාර්යයෙන්ම ගෙදර නිකන් ඉන්න වෙලාවට try කරලා බලන්න. ඉතින් මට මේක රුපියල් 800ක් වගේ පොඩි ගාණක් ගියේ. ඇත්තටම මේ වෙනයි ගාණ ගියේ අර මේ Bluetooth amplifier එකට තමයි. ස්පීකර්ස් දෙකට මම පරණ JBL එකෙන් ගලවගත්ත දෙයක්. ඉතින් වීඩියෝ ගන්න වීඩියෝ like එකක් දාන්න යාළුවොත් බලන්න share කරන්න. අමතක නොකර මගේ channel එක අලුත් කෙනෙක් නම් මේ දැන් පන්න subscribe button එක click කරලා එහා පැත්තෙන් bell icon එකත් තෝල් දාලා එකතු වෙන්න. එහෙනම් මේ වගේ තවත් interesting වීඩියෝ එකක් හම්බ වෙනකම් අදටම සමු ගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.